ඉතින් GoPro එකක් කියලා කියන්නේ travel කරන ගොඩක් කට්ටිය ආස කැමරා එකක්. මේක DSLR කැමරා එකක් වගේ ප්‍රොෆෙෂනල් වීඩියෝග්‍රැෆි ෆොටෝග්‍රැෆි වලට යූස් කරන කැමරා එකක් නෙවෙයි. මේක ඇක්ෂන් කැමරා එකක්. ඒ කියන්නේ ස්මාර්ට්ෆෝන් එකක් DSLR කැමරා එකක් අපිට අරගෙන ගිහිල්ලා වීඩියෝ කරන්න රෙකෝඩ් කරන්න බැරි තැන්වල මේක අරන් ගිහිල්ලා රෙකෝඩ් කරන්න පුළුවන් බොහොම පහසුවෙන්. උදාහරණයක් විදිහට මෙන්න මේ දැන් පේන වීඩියෝස් වගේ වීඩියෝස් කරන්න පුළුවන් මෙන්න මේ GoPro කැමරාව වලින්. ඉතින් අද මම කතා කරන්නේ මෙන්න මේ GoPro HERO9 එක ගැන. ඉතින් මේක ළඟදී ආපු HERO10 එකට කලින් ආපු GoPro එක. ඉතින් මේකේ තියෙන ෆීචර්ස් මොනවද? ඒ වගේම මම මේකත් එක්ක ගත්තා GoPro එකේ accessories set එකක්. ඉතින් මේකේ තියෙන මොනවද? ඒ වගේම මගේ channel එකේ කලින් ඉඳන් videos බලන කෙනෙක් නම් මගේ ඒ videos ඔක්කොම වීඩියෝ කරේ මෙන්න මේ iPhone 7 එකෙන්. ඉතින් මේකට අමතරව බෙල්ලුඩ් වීඩියෝ එක සහ නකල්ස් වීඩියෝ එකට iPhone 12 එකක් යූස් කරා යාළුවෙක්ගේ. ඒ අරුණම මේ ෆෝන් එකෙන් තමයි මගේ channel එකේ තියෙන videos ඔක්කොම වීඩියෝ කරලා තියෙන්නේ. මේ කැමරා එකේ තියෙන slow motion videos, photos කලින් පාවිච්චි කරපු ෆෝන් එකත් එක්ක වෙනස් වෙන්නේ කොහොමද කියලා කම්පෙයාර් එකක් අද කරලා පෙන්නනවා. ඒ කියන්නේ videos වලින් කම්පෙයාර් කරලා පෙන්නනවා කොහොමද වෙනස් වෙන්නේ කියලා. ඉතින් 112 YouTube channel එකත් එක්ක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරොත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගන්න පුළුවන්. ඉතින් මතක් කරනවා මේ කැමරා එක මම ගත්තේ නුවර පයින් Vision එකෙන්. ඉතින් මෙයාලගේ මහනුවර වගේම කුරුණෑගල ශාඛාවක් තියෙනවා. ඉතින් GoPro එක drone එකක් DSLR කැමරා එකක් වගේ ඕනම කැමරා item එකක් ගන්නවා නම් ඔයාලට පයින් Vision එකට යන්න පුළුවන්. ඉතින් මෙයාලගේ contact numbers වගේ දේවල් මම මේ වීඩියෝ එකෙන් සහ description එකෙන් දාලා තියන්නම්. ඉතින් මෙයාලගේ Facebook page එක තියෙනවා කැමරා පයින් Vision. search එකක් දාලා බලන්න ඔයාලට වැඩි දුර විස්තර දැනගන්න ඕන නම්. හරි. ඉතින් මෙන්න මේක තමයි හම්බුනේ. ඉතින් මම මේක කලින් unbox කරලා තියෙන්නේ. දැන් දවස් 3ක් විතර මම මේක පාවිච්චි කරා. ඉතින් මම පෙන්නන්නම් මේකේ box එක ඇතුලේ මොනවද තිබ්බේ කියලා. ඉතින් යාළුවා කියපු දෙයක් තමයි මේ box එක unbox කරනකොට මෙන්න මේක තියාගන්න කියලා කිව්වා. මොකද ඔයාලට මොකක් හරි කැමරා එකේ ගැටලුවක් ඇවිල්ලා මේක warranty claim එකක් වගේ කරගන්න ඕන වුණොත් එහෙම මේ box එකත් එක්ක ඔයාලා යවුවොත් මෙයාලා brand new GoPro එකක් එවන්න තියෙන chance එක වැඩි කියලා. ඒ හින්දා GoPro එකක් අරගෙන මේ box එක විසි කරලා දාන්න මම මේකත් පරිස්සම් කරලා තියාගන්න අනිවාර්යයෙන්. right. ඉතින් බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට GoPro HERO9 කැමරා එක තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ mounts දෙකක් ස්ක්‍රූ එකක් තියෙනවා. ඊට අමතරව USB type C charging cable එකක් දීලා තියෙනවා. සහ මේ විදිහට instruction ටිකක් ඒ වගේම GoPro stickers ටිකක් හම්බෙලා තියෙනවා. ඉතින් ওই ටික තමයි box එකේ තිබ්බේ. මේ තියෙන මම ගත්ත accessories kit එක. ඉතින් මේක GoPro එකත් එක්ක හම්බෙන එකක් නෙමෙයි. මේක අපි වෙනම මිලදී ගන්න ඕනේ. ඉතින් මම මේකත් ගත්ත කැමරා පයින් Vision එකෙන්. ඉතින් ඒක mounts ගොඩක් තියෙනවා හම්බෙලා තියෙනවා. මේ වගේ chest mount එකක් හම්බෙලා තියෙනවා. ඒක GoPro එක පපුවට තියාගෙන වීඩියෝ කරන්න. ඒ වගේම මේ වගේ head mount එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක අපේ ඔළුවේ බැඳගෙන GoPro එක මේකට mount කරගෙන අපිට වීඩියෝ කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ තව ගොඩක් tools හම්බෙලා තියෙනවා. පෙන්නන්නම් එකින් එක. මේ වගේ සෙට් එකක් හම්බලා තියෙනවා. එතකොට තවත් ඒ වගේ
mounts. මේ වගේ tripod එකක් අමුණා. ඉතින් මේක ඇත්තට quality එකක් නම් නෙවෙයි. ඒ වුණාට සාමාන්‍ය වැඩක් ගන්න පුළුවන් tripod එකක්. මේකක් තියෙන පැත්තකින්. සහ මේ වගේ selfie stick එකක් තිබ්බා. ඉගරින්න පුළුවන්. මේකත් හම්බුන එකක්. මේ තියෙන්නේ GoPro එක අපි වතුරට දාලා පා කරලා තියන්න පුළුවන් මේකට මවුන්ට් කරලා. මේ අතට දාලා වතුරේ පා කරන්න පුළුවන් GoPro එක මේක යූස් කරලා. ටිකක් හම්බලා තියෙනවා. මේ වගේ මවුන්ට් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ කැලිටි එකක් හම්බලා තියෙනවා අපිට. සෙට් එකක් හම්බුණා. ඊපස්සේ තව තියෙනවා එක මවුන්ට්. මේ වගේ බෑග් එකක් හම්බුණා. ඉතින් ඔය ටික තමයි හම්බුනේ. ඉතින් මේ අයිටම් එකත් මම ගත්තේ Vision එකෙන්ම තමයි. GoPro එක වතුරට දාලා යූස් කරනකොට ෆොටෝස් වීඩියෝස් ගන්නකොට මේ waterproof casing එක පාවිච්චි කරන්න. ඉතින් casing එකක් නැතුව මේ GoPro එක වතුරට දාන්න පුළුවන් කියලා ඒගොල්ලෝ කියලා තියෙන. ඒ වුණාට කොකටත් කියලා මේ වගේ casing එකකුත් පාවිච්චි කරන්න. හරි අපි බලමු මේ කැමරා දෙකේ කියන්නේ මම කලින් පාවිච්චි කරපු මේ iPhone එකේ සහ මේ දැන් යූස් කරන GoPro එකේ කැමරා quality එක මොන විදිහටද වෙනස් වෙන්නේ කියලා. ඉතින් කලින් පාවිච්චි කරපු මේ iPhone එකේ සහ මේකේ තියෙන ලොකුම වෙනස්කමක් තමයි මේකේ තියෙන GoPro එකේ තියෙන wide angle lens එක. ඉතින් මම කලින් මේ phone එක පාවිච්චි කරනකොට මට මේකෙන් wide angle photos wide angle videos ගන්න බැරි වුණා. මේකේ wide angle lens එකක් නැති හින්දා. ඉතින් ඒ වුණාට මේ GoPro එකේ wide angle lens එකක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම් වීඩියෝස් ටිකක් අරගෙන වෙනම මේක ලෙන්ස් එක මාරු කරලා කොහොමද මේකට පේන්නේ කියලා. ඉතින් මේ කැමරා දෙකේ කැමරා ක්වොලිටි එක මොන වගේද කියලා අපි බලමු වීඩියෝස් ටිකක් අරගෙන. හරි. දැන් මේ රෙකෝඩ් වෙන්නේ GoPro එකේ 4K 30 frame rate වලින් සහ iPhone එකේ 4K 30 frame rate වලින්. ඉතින් වෙනසක් තියනවාද කියලා ඔයාලට තේරෙයි මේ වීඩියෝ එක බලනකොට. ඉතින් ෆෝන් එකෙන් බලනවා නම් YouTube වීඩියෝ එකේ resolution වැඩි කරලා බලන්න. එතකොට ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් මේ දෙකේ quality එක මොන විදිහටද වෙනස් වෙන්නේ කියලා. මේ රෙකෝඩ් වෙන්නේ 1080p 60 frame rate වලින්.
ඉතින් මේ GoPro එකේ තියෙන තවත් වැදගත් ෆීචර් එකක් තමයි මේකේ තියෙන 3.0 HyperSmooth video stabilization කියන එක. ඉතින් ඔයා මේ GoPro එකෙන් වීඩියෝ කරනකොට වීඩියෝ එකේ තියෙන ගැස්සන ගතිය ගොඩක් අඩු කරලා ගොඩක් ස්ටේබල් වීඩියෝ එකක් ගන්න පුළුවන් මේ GoPro එකෙන් ඔයා වීඩියෝ කරද්දි. ඉතින් මේ වෙලාවේ GoPro එකෙන් වගේම ෆෝන් එකකුත් මේ වීඩියෝ එක වෙනවා. ඉතින් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. මම පොඩ්ඩක් දුවලා පෙන්නන්නම්. මොන විදියටද වීඩියෝ එක වෙන්නේ කියලා බලමු. හරි ඔන්න ඔය විදිහට තමයි වීඩියෝ වෙන්නේ. ඉතින් අයිඩියා එකක් ගන්න පුළුවන් iPhone එකේ සහ GoPro එකේ වීඩියෝ ස්ටේබලයිසේෂන් එක මොන වගේද කියලා.